ඔන්න දුවේ පුතේ ඊළඟට තියෙන්නේ ඔයාලගේ ගෙවත්ත ගැන. එතකොට ගෙවත්තට එන, ඒ වගේම ගෙවත්තේ ඉන්න අය, සත්තු, කුරුල්ලෝ, ඒ වගේම ඒගොල්ලන්ගේ පාටවල් ගැනත් ඉගෙන ගමු. Animals that come into the garden. Garden. ගෙවත්ත. Dog. බල්ලා. Cat. පූසා. Bird. කුරුල්ලා. Cow. එළදෙන. Crow. කපුටා. Cock. කුකුලා. Hen. කිකිලි. Butterfly. සමනලයා. Parrot. ගිරවා. Pigeon. පරවියා. Squirrel. ලේනා. Hand. අත. Leg. කකුල. Tail. වලිගය. Beak. හොටය. Red. රතු. Blue. නිල්. Green. කොළ. Yellow. කහ. White. සුදු. Black. කළු. Brown. දුඹුරු. ඊළඟට තියෙන්නේ ඕගොල්ලන්ගේ ආස දෙයක්. මොකක්ද දන්නවද? වතුරත් එක්ක සෙල්ලම් කරන්න. Play with water. Water. ජලය. Drink. බොනවා. Cook. උයනවා. Bathe. නානවා. Wash. සෝදනවා. Dance. නටනවා. Soap. සබන්. Flower. මල. Sugar. සීනි. Salt. ලුණු. පුංචි දුවේ පුතේ ඊළඟට තියෙනවා ඔයාලගේ සිංහල සහ දෙමළ අලුත් අවුරුද්ද ගැන. අපි බලමු අලුත් අවුරුද්දට මොනවද කරන්න කියලා. අලුත් අවුරුද්දට රස කැවිලි වර්ග හදනව නේද? ඒ වගේම ඔයාලට අලුත් ඇඳුම් හම්බෙනවනේ. අපි බලමු ඒවට සම්බන්ධ වචන කොහොමද කියන්නේ කියලා. Sinhala and Tamil New Year season. Paint. Tint. Polish. Medima. Wash. Sedima. Clean. Pirisindu kirima. Curtain. Tiraredda. Milk rice. Kiribat. Sweets. Rasa kavili. Banana. Kessel. Cake. Cake. Beetle. Bulat. Crackers. Ratinha. Swing. Unchilava. Oil cake. Cow. Shirt. Kamisaya. Sarong. Sarama. Sari. Sariya. Frock. Gauma. T-shirt. T-shirt. Shorts. කොටකලිසම. එහෙනම් දුවේ පුතේ අපි ඊළඟ පාඩමෙන් හමුවෙමු.